සිබිල් වෙත්තසිංහ නැන්දා හරි අපූරු කතා ගොඩක් ලියලා තියෙනවා. ඒවා අතරින් අද අපි කතා කරන්නේ ගොළුබෙලි චුට්ට ගැන. ගොළුබෙලි චුට්ට කියන්නේ පුංචිම පුංචි ගොළුබෙලි පැටියෙක්. පුංචි වුණාට මොකද? මෙයා හරිම කම්මැලි ගොළුබෙලි පැටියෙක්. ඔන්න දවසක් ගොළුබෙලි චුට්ට අඬ අඬා තාප්පෙ දිගේ ඇදි ඇදි ගියා. එයාගේ කඳුළු කටුව පිටිපස්සෙන් මේරෙනවා. මෙහෙම අඬ අඬ යන ගොළුබෙලි චුට්ටව දැක්කා වත්ති සෙල්ලම් කර කර හිටිය පොඩ්ඩා. ඇයි ගොළුබෙලි චුට්ටු මේ අඬ අඬ ඇවිදින්නේ? අම්මා බැන්නද? පොඩ්ඩ ඇහුවා. ඔව්, මං කම්මැලි බබෙක් කියලා අම්මා මට බැන්නා. මට හරියට දුක හිතුණා. අම්මා මට පොඩ්ඩක්වත් ආදරේ නැහැ. මං ඒක හින්දා මේ ගෙදරින් යන ගමන් ගොළුබෙලි චුට්ටා හරිම දුකෙන් උත්තර දුන්නා. අම්මල බනින්නේ තරහට නෙවෙයි චුට්ටෝ, අපිට තියෙන ආදරේට. යන්න යන්න, දැන් ආපහු ගෙදර යන්න. අම්මා මග බලාගෙන ඇති. පොඩ්ඩ හරිම ආදරයෙන් ගොළුබෙලි චුට්ටට කිව්වා. චුට්ටටත් හිතුණා දැන් අම්මා බය වෙලා එයාව හොයනව ඇති කියලා. කම්මැලි බබෙක් වෙන එක හොඳ වැඩක් නෙවෙයි. අද ඉඳන් මං හොඳ බබෙක් වෙනවා. ගොළුබෙලි චුට්ටා එහෙම හිතාගෙන පොඩ්ඩටත් ස්තුතියි කියලා ආයෙම ගේ දිහාට ඇවිදගෙන ගියා. චුට්ටව දැකපු අම්මා හරිම ආදරයෙන් ඇවිත් චුට්ටව තුරුළු කරගත්තා. මේ කතාවෙන් පුංචි ඔයාලට හරි අපූරු උපදෙසක් දෙනවා. ඒ තමයි පුංචි බබාලා කිසිම වෙලාවක කම්මැලි වෙන්න හොඳ නෑ කියලා වගේම අම්මා තාත්තා එක්ක තරහ වෙන්න හොඳ නෑ කියන අපූරු පණිවිඩය. ඔයාලට ඒක තේරුණා නේද? ගොළුබෙලි චුට්ටා කියන මේ ලස්සන අපූරු කතන්දර පොත ඔයාලට අයිති කරගන්න ඕනේ නම් ඔයාලගේ අම්මට හරි තාත්තට හරි කියලා www.mdgunasena.com වෙබ් අඩවියට පිවිසිලා මේ පොත ගෙදරටම ගෙන්වා ගන්න.